Ayubowan, welcome to Roshni's Kitchen. Wish you a very happy new year. මම අද new year recipe එක උර්දු වලින් කරේ new year දවසේ මේක මම public කරේ. අද තමයි මම ඕගලන්ට සිංහලෙන් translate කරන්න කියලා හිතුවේ. SriLankan chicken roast. මම මෙතන chicken අරන් තියෙනවා කිලෝ 1 ග්‍රෑම් 750ක්. ඕගලන්ට පුළුවන් ඒ ගානට හරි කිලෝ 2ක විතර කුකුලේ පාවිච්චි කරන්න. හොඳට මම පිරිසිදු කර ඇතුළ හොඳට හොදලා ස්කින් එක තියෙන chicken එකක් මම පාවිච්චි කරන්නේ. පුළුවන් ඕගලන්ට ස්කින් එක නැති chicken එකක් අරගෙන මේ විදියටම හදාගන්න. මම ස්කින් එක තියෙන එක ගත්ත එක හේතුවක් තමයි මේක හැදුවට පස්සේ මේකේ රහ ටිකක් වෙනස්. ඒ වගේමයි ලස්සන මේ ඔයිලි අර ස්කින් එක නිසා ලස්සන කෝටිං එකක් එනවා. අවශ්‍ය දේවල් තමයි සුදුරුණු බික් එකක්, ඉඟුරු ග්‍රෑම් 10ක විතර කෑල්ලක් අරන් තියෙනවා. ඒ වගේම අපිට දෙහි ගෙඩි දෙකක ඉස්ම අවශ්‍ය වෙනවා. ඒ වගේම මම මේකේ පොත්තේ ග්‍රේට් කරලා ලයිම් zest එකත් පාවිච්චි කරනවා. soy sauce tablespoon එකයි, vinegar tablespoon දෙකක්. මම මෙතන අරන් තියෙන නම් apple cider vinegar. ඔයගලන්ට පුළුවන් ඕනම vinegar එකක්, පොල් විනාකිරි හරි ඕනම එකක්. ලුණු තමන්ගේ රස අනුව මම මෙතන මේස හැන්දක් පාවිච්චි කරනවා. ඒකට හේතුව තමයි මැරිනේෂන් එකේදී ලුණු ටිකක් අපතෙත් යනවා. ඒ නිසා තමයි ටිකක් වැඩිපුර ලුණු අරන් තියෙන්නේ. මිරිස් මම මෙතන අරන් තියෙනවා මේස හැන්දි දෙකක්. මොකද අපේ ගෙදර අය හරි ආසයි ටිකක් සැර විදියට සැරට කෑම කන්න. ඒ නිසා ඔයගලන්ට පුළුවන් මිරිස් අඩු වැඩි කරගන්න. ගම්බිරිස් මෙතන මේස හැන්දයි, කොත්තමල්ලි යට තේ හැන්දි එකයි. දැන් ඔක්කොමටම ඉස්සලා අපි කරන්නේ මේ කොත්තමල්ලි, ගම්බිරිසුයි, ඉඟුරුයි, සුදුලුණුයි මම මේ ටික ඔක්කොම මේ ගලේ අඹර ගන්න. ඔයගලන්ට පුළුවන් මේක chopper එකකට උනත් දාලා finely chop කරගන්න. අපිට oil අවශ්‍ය වෙනවා. ඒ කියන්නේ මේ chicken එක roast කරන වෙලාවටයි marination එකටයි. නූල් බෝලයක් මම මෙතන තියාගෙන ඉන්නේ. අපිට නූලක් අවශ්‍ය වෙනවා මේකේ කකුල් දෙක බැඳ ගන්න. toothpicks ටිකක් අවශ්‍ය වෙනවා. හරි. එහෙනම් ඔක්කොමටම ඉස්සෙල්ලා මම මොකක්ද දන්නවද කරන්න යන්නේ? අපේ අර අමුද්‍රව්‍ය මං කිව්වේ කොත්තමල්ලි ගම්බිරිස් ටික ඒ ටික මං අඹරගෙන ආවා. මේ තියෙන කොත්තමල්ලි ගම්බිරිස්වි මං රෆ්ලි එක කොටා ගත්තා. ඉඟුරු සුදුලුණුත් හැමතිස්සෙම බලන්න ෆ්‍රෙෂ්ව අරගෙන. ෆ්‍රෙෂ්ව කොටලා ගත්තම තමයි රහ ගොඩක් වැඩි. තව මං ඒකටම ලෙමන් zest එකත් දාලා තියාගත්තා. දැන් මිරිස් මේසෙ හැඳි දෙක මම මේකට එකතු කරගන්නවා. ඒක අපේ ඔයගලන්ගේ රස අනුව. විනාකිරි මේසෙ හැඳි දෙක දාගත්තා. සෝයා සෝස් වලින් මේසෙ හැන්දක් එකතු කරගත්තා. නමක් ටේබල්ස්පූන් එකක් මම ගත්තා. ඔයගලන්ගේ එක රස අනුව ඔයගලන්ට පුළුවන් ඒක අඩු වැඩි කරගන්න. දෙහි ගෙඩි දෙකක ඉස්ම අපිට අවශ්‍ය වෙනවා. ඔයගලන්ට පේනවා ඇති මම මුකුත් ග්ලව්ස් එහෙම පාවිච්චි කරන්නේ නැහැ. මොකද මට ගොඩාක්ම පුරුදු හැමදේම අතින් කරන්න. ඒ නිසා තමන්ගේ අත් හොඳට පිරිසිදු තියාගන්න මේ වගේ වැඩක් කරනකොට නියපොතු එහෙම කපාගෙන. නැත්තම් ඔයගලන්ට පුළුවන් ග්ලව්ස් පාවිච්චි කරන්න. මං දෙහි ගෙඩි දෙකකම ඉස්ම අරගත්තා. දැන් මේක හොඳට මිශ්‍ර කරගමු. ගොඩක් අයට මිරිස් අත ගන්නකොටත් අතේ ඇඟිලිවල මිරිස් දැවිල්ල ගතිය එනවා. මට නම් එහෙම දැනෙන්නේ නැහැ. මොකද ගොඩාක් දේවල් අතින්ම කරලා දැන් අත ඒ විදිහට හුරු වෙලා. ඒ නිසා මේ වෙලාවේදී ඔයගලන්ට පුළුවන් ඕනනම් ග්ලව්ස් එකක් පාවිච්චි කරගන්න. දැන් මේ පේස්ට් එකට අපි මම නම් මේ වෙලාවේ මේකට පාවිච්චි කරන්නේ ඔලිව් ඔයිල් මේසෙ හැඳි 3-4ක් විතර. ඔයගලන්ට පුළුවන් vegetable oil, butter oil මොන හරිම oil එකක් මේ වෙලාවේදී පාවිච්චි කරන්න. oil add කරන එකේ වැඩිම හේතුව තමයි marination එක හොඳට දැන් අපි හදාගත්ත මේ බැටර් එක හොඳට chicken එකේ තැවරෙනවා. දැන් මේක හොඳට mix කරලා අපි මේ බැටර් එක හොඳට mix කරලා අපිට දැන් තියෙන්නේ කුකුලගේ හොඳට මේක ගාන්න. හොඳට ඇතුළේ පිටයි හොඳට මේ marination එක ready. දැන් අපි ඒක ගාන්න පටන් ගන්න. මං අත පොඩ්ඩක් පිරිසිදු කරගෙන ආවා. මොකද දැන් කරන්න තියෙන්නේ අපේ කුකුලගේ මේ ස්කින් එක මම මෙතන ඇඟිලි වලින් මෙහෙම දාලා කරන්නේ අර ස්කින් එක පොඩ්ඩක් රිමූව් කරනවා. ඒ මස් වල තද වෙලා තියෙන නිසා ඒක අයින් කරන්න. මොකද මට මේක ඇතුළට අපි හදාගත්ත බැටර් එක දාන්න ඕනේ. එතකොට තමයි හොඳට අර ෆ්ලෙෂ් එකට
මැරිනේෂන් එක යන්නේ. තව ගෑරපුවක් අරගෙන මෙන්න මේ විදියට මේක ප්‍රික් කරගන්න. මම මෙහෙම මුළු කුකුලාගේම කකුළුයි අතුයි තට්ටු ටිකයි ඔක්කොම මම මේ ආකාරයට ප්‍රික් කරගන්නවා. ස්කින් එක පාවිච්චි කරන එකේ තව මං කිව්වනේ දර රෝස්ට් කරාට පස්සේ අර ලස්සන ෂයිනින් එකක් එනවා. අර ප්‍රසන්ටේෂන් එක ලස්සනයි. ඒ වගේම රහ වෙනස්. ස්කින් චිකන් එකයි විතౌట్ ස්කින් චිකන් එකේ රස වෙනස් වෙනවා. දැන් පේනවනේ දැන් මං හොඳටම ප්‍රික් කරලා මේ කුකුලගේ හැම පැත්තම හොඳට ගෑරපුවෙන් ප්‍රික් කරා. දැන් තියෙන්නේ අපි හදාගත්ත බැටර් එක හොඳට කුකුලගේ ඇතුලේ ගන්න. මං ඉස්සල්ලාම කරන්නේ මං අර ස්කින් එක රිමූව් කරපු කෑල්ලේ චෙස්ට් පීස් එකේ උඩට හොඳට මේක ඇඟිලි වලින් හොඳට අතුල්ලන්න ඕනේ. එතකොට තමයි මැරිනේෂන් එක මැරිනේට් වෙන්නේ චිකන් එක බැටර් එක හැම තැනම හොඳට ගාන්න ඕනේ. මේ වගේ අරගෙන මේ බලන්න ඇතුළට දාලා පහේ ටික මේ විදියට හොඳට ගන්න. පිටිපස්සට හරවලා පිටිපස්සෙත් දැන් මේ බෙල්ල තියෙන කෑල්ල මං කරන්නේ මෙන්න මෙහෙම ඇතුළට තද කරලා අර මෙන්න මේ තියෙන ස්කින් එකෙන් මේ විදියට මේ ටූත් පික් එකක් ගහනවා මං පස්සේ. මං ඒකයි කිව්වේ ටූත් පික් අපිට අවශ්‍ය වෙනවා කියලා. මේ ස්කින් එක අරගෙන මේ විදියට තද කරන්න. දැන් මං හොඳට අපි හදාගත්ත බැටර් එක පේනව නේද? හොඳට අපිට අපේ චිකන් එක කිලෝ 1.5ක් දෙකක් විතර වෙන චිකන් එකකට හොඳටම ඇති. හොඳට ගාන්න, පොඩ්ඩක්වත් අපේ දාන්න එපා. බැටර් එක හොඳට චිකන් එකේ හැම තැනම ගාන්න ඕනේ. හරි, දැන් මං අත හොදගෙන ඇවිල්ලා ඉතුරු වැඩ ටික කොටස පෙන්නන්නම් කොහොමද අපි නූලෙන් කකුල් දෙක බඳින්නේ, ටූත් පික්ස් වලින් කොහොමද අපි ස්කින් එක තද කරන්නේ කියලා. අඩුම ගානේ පැය 4ක් නැත්නම් වැඩිපුර පැය 6ක්වත් මේක මැරිනේෂන් එක වෙන්න චිකන් එක මැරිනේට් වෙන්න තියන්න ඕනේ. එතකොට තමයි හොඳ රසට අපිට රෝස්ට් එක ගන්න පුළුවන්. හරි. ඉස්සෙල්ලම දැන් මම කරන්න යන්නේ අර අපි නූලෙන් මේ කකුල් දෙක මෙන්න මේ ආකාරයට අරගෙන අපි ඒක ටයි කරගමු. දැන් මේ විංග්ස් දෙක මං කරන්නේ පිටිපස්සට ගෙනල්ලා අර පොඩි තටු කෑලි දෙක මෙන්න මේ විදිහට ඇතුල් කරලා මේ වගේ පිටිපස්සට තියලා තද කරන්නේ ටූත් පික්ස් ගහලා තමයි ඒ දෙක මම මේ විදිහට තද කරන්නේ. මේ ආකාරයට කරන්නේ අපි දැන් මේක සර්ව් කරනකොටත් හරිම ලස්සනයි. ඒ වගේමයි අපිට රෝස්ට් කරනකොටත් හරි ලේසි. නැත්තම් මේ තටු ඔක්කොම ඇකිලෙලම කකුළු තෙහෙට මෙහෙට වෙනවා, අර හැඩේ වෙනස් වෙනවා. ඒ නිසා තමයි අපි මේ විදිහට මේක ටූත් පික් වලින් තද කරගන්නේ. අර බෙල්ල කොටසේ ඉතුරු වෙච්ච ස්කින් එක මෙන්න මේ විදිහට ඇදලා මෙන්න වගේ පිට පැත්තට තියලා මට තව ටූත් පික් එකක් අවශ්‍යයි. මේ විදිහට ස්කින් එක අරගෙන මෙන්න මේ විදිහට තියලා මෙන්න මේ පිට පැත්තට තියලා ඒ ටූත් පික් එකෙන් අපි ඒ ස්කින් එකත් තද කරගමු. දැන් ආයි ඉස්සරහට හරවලා ඔයගලන්ට මතක ඇති අපි මේ ස්කින් එක රිමූව් කරා. ඒ රිමූව් කරපු ස්කින් එක මෙන්න මේ විදිහට ඇතුළට ඉන් කරලා ටූත් පික් එකක් ගහ ගන්නවා. දැන් මං හැම පැත්තෙම අපි අර ස්කින් රිමූව් කරපු ඒවා මම ටයිට් කරගත්තා. දැන් පේනව නේද ලස්සනට අපේ චිකන් රෝස්ට් එකේ චිකන් එක පේන හැටි මෙන්න මේ විදිහට. දැන් මම මේක තියනවා මැරිනේට් වෙන්න අඩුම ගානේ පැය 4කට. හරි, පැය 4කට පස්සේ
මැරිනේට් කරන්න පැය 4කට තියලා තිබ්බට පස්සේ මම චිකන් එක ගත්තා. මම ලොකු පොට් එකක් ගත්තා. චිකන් එක සම්පූර්ණයෙන් ඒකට එන්න සයිස් එකේ පොට් එකකට අරගෙන මම අර අපි මැරිනේෂන් කරපු ඉතුරු වෙච්ච අපේ බවුල් එකේ ගෑවිලා තියෙන ටික වතුර කෝප්පයක් වතුර පාවිච්චි කරලා ඒ ටික හොඳට මෙන්න මේ ආකාරයට අරගෙන වතුර කෝප්පෙයි චිකන් එකට මම ගත්තේ මේ වතුර කෝප්පයක වතුර. දැන් ඒ චිකන් එකට දාලා මට දැන් මම කරන්න යන්නේ මේක කුක් කරගන්න එක. මට චිකන් එක ටෙන්ඩර් කරගන්න ඕනේ. මම ඩයිරෙක්ට් මම oven එකට දාන්නේ නැහැ. මොකද මට මේක ජූසි රෝස්ටඩ් චිකන් එකක් මම හදන්න යන්නේ. ඒ නිසා මම මේක ඉස්සෙල්ලා පොට් එකේ කුක් කරනවා. ඒ වගේම කුකින් ටයිම් එකත් අඩු වෙනවා. පොට් එකේ කුක් කරලා ගත්තාම ඒ වගේම ඇතුළේ ටෙන්ඩර් ගතිය තියෙනවා. දැන් මම දාලා ෆ්ලේම් එක හයි ෆ්ලේම් එකට ගෙනල්ලා තියෙන්නේ. මම එකපාරක් මේක උතුරනකන් ඉන්නේ. මේ වතුර ටික උතුරන්න පටන් ගත්තේ ගමන් මම ඒක මූඩියෙන් කවර් කරනවා. කවර් කරලා අඩුම ගානේ මිනිත්තු 15ක් නැත්තම් 20ක් විතර මේක කුක් කරගන්න ඕනේ ඔක්කොම වතුර ටික ඉවර වෙනකම්. මම මේ වෙලාවේදී ඔලිව් ඔයිල් මේස හැඳි දෙකක් මේකට එකතු කරගත්තා. දැන් ඔක්කොම අපි ඔයිල් එකතු කරගත්තේ මේස හැඳි 6යි. මොකද මැරිනේෂන් වල 4යි. දැන් මම ඔලිව් ඔයිල් මේස හැඳි දෙකක් එකතු කරගත්තා. ඔයගොල්ලෝ පුළුවන් කුකින් ඔයිල් උනත් මේ වෙලාවේදී පාවිච්චි කරන්න. හරි. ඔයගලන්ට පේනවා ඇති මේක දැන් මම උතුරනකම් බලන් ඉන්නේ. උතුරන්න පටන් ගත්තේ ගමන් මම ෆ්ලේම් එක ගෙනාවා low to medium heat එකට. ගෙනල්ලා මම මේක දැන් lid එකෙන් කවර් කරන්න මූඩියෙන් කවර් කරන්න යන්නේ. මූඩියෙන් කවර් කළා අපි මේක කුක් කරගන්න ඕනේ අඩුම ගානේ මිනිත්තු 15ක් විතර. ඔක්කොම මේ අර අපි දාපු වතුර ටික හොඳටම හින්දෙන්න ඕනේ. මේ පේනවනේ මේ වතුර ටික හොඳටම හින්දෙන්න ඕනේ. හරි මම පෙන්නන්නම් ඔයගලන්ට මිනිත්තු 10කට 15කට පස්සේ. දැන් බලන්න වතුර ටික කොහොම හිඳිලා ඔයිල් ගතිය ඇවිල්ලා තියෙන්නේ. දැන් මම මේක යන්නේ රෝස්ට් කරගන්න. මම බේකින් ට්‍රේ එක අරන් තියෙන්නේ. චිකන් එක මම ඉස්සෙල්ලාම උඩ අතට හරවගෙන මේ විදිහට හරවගෙන බේකින් ට්‍රේ එක හරියට මැදට තියාගන්න. අර අපේ ග්‍රේවි ඉතුරු වෙලා තියෙනවා. ඒ ග්‍රේවි එක ටික ටික මේකට මම එකතු කරගන්නවා. දැන් ටිකක් එකතු කරගන්නවා. ඊට පස්සේ තව ටිකකින් තව ටිකක් එකතු කරගන්නවා. ඒ විදිහට පොඩ්ඩක්වත් අපත යන්න දෙන්නේ නැහැ මේ අපේ මැරිනේෂන් එක. මම oven එක on කරලා තියෙන්නේ. අඩුම ගානේ අපිට පැය භාගයක් විතර මේක දෙපැත්ත හරවලා රෝස්ට් කරගන්න ඕනේ. මට ගියා හරියටම මිනිත්තු 45ක් මේ රෝස්ට් වෙලා තියෙන්නේ. හොඳට ඇතුළේ ටෙන්ඩර් ගතිය උඩ ක්‍රිස්පීව රෝස්ට් වෙලා තියෙනවා. මම මේක සර්ව් කරන්න යන්නේ NewYear ස්පෙෂල් නිසා කහබත් එක්ක. කහබත් හදන්න නම් ලංකාවේ හැමෝම දන්නවා. දැන් අපි එහෙනම් මේක පොඩ්ඩක් NewYear පාටි එකක්නේ. ලස්සන්ට පොඩ්ඩක් සරසවලා ගමු. මං බිත්තරයක් තම්බලා ඒ බිත්තරේ පොඩ්ඩක් මෙන්න මේ විදියට ගම්බිරි සැට දෙකක් කරාබු නැට්ටක් තක්කාලි වලින් මේ විදියට තියලා මෙන්න මේ වගේ බිත්තරේ හරි ගස්ස ගත්තා. ඒක තියාගත්තා. ඊට පස්සේ අපි ගානිෂ් කරනවා සලාද කොළයි තක්කාලි බිත්තර පෙති කපලා. හරි එහෙනම් ශ්‍රී ලංකන් චිකන් රෝස්ට් කහබත් එක්ක අවුරුදු මේසෙට සූදානම්. ආයිබෝවන්
Welcome to Roshni's Kitchen. Wish you a very happy new year. මම අද NewYear රෙසිපි එක උර්දු වලින් කරේ NewYear දවසේ මේක මම පබ්ලික්